අයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද අපි චොක්ලට් බේරෙන රසම රස චොක්ලට් කේක් එකක් හදමු. මගේ රිබන් කේක් වීඩියෝ එක බලපුවා ඔයාලා ගොඩාක් දෙනා මගෙන් මේ රෙසිපි එක ඉල්ලලා තිබුණා. අද මේ වීඩියෝ එකේදී චොක්ලට් කේක් එක හදාගන්න විදිය වගේම චොක්ලට් බටර් ක්‍රීම් අයිසිං එක, චොක්ලට් ගනාෂ් එකෙන් විශේෂ ටූල්ස් නැතුව ලස්සනට කේක් එක ඩෙකරේට් කරගන්න විදියත් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි බලමු මේ රසම රස චොක්ලට් කේක් එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ කේක් එක සඳහා අපිට අවශ්‍ය වෙනවා බටර්. මෙතන බටර් ග්‍රෑම් 250ක් මං අරගෙන තියෙනවා. බටර් ගද්දී බටර් සෙමි සොලිඩ් තත්ත්වයේ තියෙන්න ඕනි. ඒ කියන්නේ මෙන්න මේ පෙන්නන විදිහට ගොඩක් ඝනත් නැති, ගොඩක් දියාරුත් නැති තත්ත්වයේ තියෙන්න ඕනි. සිහින් කැට සීනි ග්‍රෑම් 225යි. සීනි කැට ගොඩක් ලොකුයි නම් මෙන්න මේ වගේ ග්‍රයින්ඩ් එකක දාලා ටිකක් සිහින් වෙන්න කුඩු කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කාස්ටර් සුගර් අරගන්න. බිත්තර ග්‍රෑම් 250යි. ඒ කියන්නේ ලොකු බිත්තර නම් 4යි, පොඩි බිත්තර නම් 5යි. ඊළඟට අපිට පාන් පිටි අවශ්‍ය වෙනවා. පාන් පිටි ග්‍රෑම් 225යි. බේකින් පවුඩර් තේ හැඳි 2යි. බේකින් සෝඩා තේ හැඳි භාගයයි. බේකින් සෝඩා කියන්නේ ආප්ප සෝඩා වලට. ඊළඟට අපිට කොකෝා පවුඩර් මේස හැඳි 3.5ක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 25යි. කෝන් පිටි මේස හැඳි 1යි. වැනිලා තේ හැඳි 2ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම කාමර උෂ්ණත්වයේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි 2යි. ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට ඔයාලට පුළුවන් පිටිකිරි පාවිච්චි කරන්න. මෙන්න මේ දේවල් තමයි අපිට කේක් එක සඳහා අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කේක් එක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම කේක් එකට අවශ්‍ය වෙන පිටි ටික හලාගමු. මේ වගේ පෙරණයක් තියාගෙන අපි ඒකට පාන් පිටි ටික දාගන්නවා. කොකෝවා පවුඩර් ටිකක් දාගන්නවා. කෝන් ෆ්ලාර් ටිකක් දාගන්නවා. ඒකටම අපි බේකින් පවුඩර් ටිකත්, බේකින් සෝඩා ටිකත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට හලා ගන්න ඕනි. මේ විදිහට අපි පිටි ටික 3 සැරයක් හලා ගන්නවා. මේ විදිහට පිටි ටික හොඳින් හලාගෙන අපි දැන් මේක පැත්තකින් තියාගමු. ඊළඟට අපි කේක් එක බේක් කරන්න අවශ්‍ය තැටිය සූදානම් කරගමු. අද මම මේ කේක් එක බේක් කරන්න ගත්තේ අඟල් 8 රවුම් හැඩති කේක් පෑන්ස් දෙකක්. මම මේ පෑන්ස් දෙකේම ඇතුළෙත් වටේටත් හොඳට බටර් ගාගත්තා. ඊළඟට අපි මේක යටටත් කේක් පෑන් එක වටේටත් බේකින් පේපර්ස් දාගන්නවා. පෑන් එක වටේට බේකින් පේපර්ස් දාගත්තාම කේක් එක සමානව පිපෙනවා. මේ විදිහට බටර් ගාලා බේකින් පේපර්ස් දාගත්ත කේක් තැටි දෙක අපි දැන් පැත්තකින් තියාගමු. කේක් එක බීට් කරන්න පටන් ගන්න කලින් මේ හැමදේම අපි ලෑස්ති කරලා තියාගන්න ඕනි. අපි දැන් කේක් එක බීට් කරන්න මේ වගේ බෝල් එකක් අරගෙන අපි එකට මුලින්ම බටර් ටික දාගන්නවා. මේ විදිහට බටර් ටික බෝල් එකට දාගෙන අපි මේක විනාඩියක් පමණ හොඳට බීට් කරගන්නවා. බටර් ටික හොඳින් බීට් කරගෙන අපි ඊළඟට මේකට සීනි ටික දාගන්නවා. සීනි ටිකත් එකතු කරගෙන නැවතත් හොඳින් බීට් කරගන්න. බටර් ටිකයි සීනි ටිකයි ක්‍රීම් එකක් වගේ වෙනකම් බීට් කරගන්න ඕනි. ඒ කියන්නේ මිශ්‍රණය අල්ලලා බැලුවම යාන්තමින් සීනි කැට අහු වෙනකම් හොඳින් බීට් කරගන්න. මේ විදිහට බීට් කරන අතරතුර බෝල් එක වටේ තියෙන මිශ්‍රණයත් මේ වගේ ස්පැචුලා එකකින් හොඳින් එකතු කරගන්න. දැන් අපේ සීනි බටර් මිශ්‍රණය ක්‍රීම් එකක් වගේ හොඳින් බීට් වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපි මේකට බිත්තරයක් එකතු කරගන්නවා. බිත්තරයත් එකතු කරගෙන අපි නැවතත් හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට මම බිත්තරයක් එකතු කරගෙන විනාඩි 1.5ක් බීට් කරගන්නවා. අපි දැන් මේකට තවත් බිත්තරයක් එකතු කරගමු. නැවතත් විනාඩි 1.5ක් බීට් කරගන්නවා. ඔයාලා හරියටම මේ වෙලාව අරගෙන කේක් එක බීට් කරන්න. එහෙම වුණාම කේක් එක හොඳටම සොෆ්ට් වෙනවා වගේම කේක් එකේ හොඳ වොලියුම් එකකුත් ලැබෙනවා. කේක් එක බීට් කරන සම්පූර්ණ කාලය ඇතුළත මම බීට් එකේ වේගය සාමාන්‍ය ප්‍රමාණයට තමයි තියාගන්නේ. ඒ කියන්නේ කේක් එකේ බීට් එකේ වේගය ඔයාලා වෙනස් කරන්න එපා. දැන් අපි බිත්තර 4ම එකතු කරගෙන හොඳින් බීට් කරගත්තා. ඊළඟට මම මේකට වැනිලා තේ හැඳි 2ක් දාගන්නවා.
අපි ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් එකකින් භාගයකුත් දාගන්නවා. ඊළඟට අපි ඉස්සෙල්ලා හලාගත්ත පිටි වලින් කොටසකුත් දාගන්නවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගන්නවා. අපි මේක ගොඩක් වේගෙන් මිශ්‍ර කරගන්නේ නැහැ. මේ වගේ හොඳින් පෙරලමින් පිටි ටික හොඳට බැටර් එකට ෆෝල්ඩ් කරන්න. ඊළඟට අපි නැවතත් පිටි ටිකක් එකතු කරගන්නවා. ඉතුරු කිරි ටිකත් එකතු කරගන්නවා. නැවතත් හොඳින් පෙරලමින් මිශ්‍ර කරගන්න. මේ විදිහට පිටි ටික කොටස් 3කිනුත් කිරි ටික කොටස් 2කිනුත් තමයි අපි බැටර් එකට එකතු කරගන්නේ. මේ විදිහට අපි ඉතුරු පිටි ටිකත් එකතු කරගෙන හොඳට පෙරලමින් මිශ්‍ර කරගන්නවා. මේ විදිහට පිටි එකතු කරද්දී අපි බීටර් එක පාවිච්චි කරන්නේ නැහැ. ඔයාලා මේ වෙනුවට හැන්දක් හෝ ස්පැචුලා එකක් භාවිතා කරන්න. මේ විදිහට පිටි කැට නැති වෙනකන් හොඳට මිශ්‍ර කරගන්න. දැන් අපේ කේක් බැටර් එක ලෑස්ති. අපි දැන් මේක ඉස්සෙල්ලා ලෑස්ති කරගත්ත කේක් පෑන් දෙකට දාගමු. මේ විදිහට මම කේක් බැටර් එක පෑන්ස් වලට එක සමානව දාගන්නවා. ඊළඟට මේ වගේ ස්පැචුලා එකකින් හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. ඊළඟට අපි කේක් බැටර් එකේ තියෙන වායු බුබුලු ඉවත් කරගන්න මෙන්න මේ විදිහට මේසෙට පෑන්ස් දෙකම හොඳට ටැප් කරගන්නවා. දැන් අපි මේක බේක් කරගන්න oven එකට දාගමු. සෙල්සියස් අංශක 175 ප්‍රීහීට් කරගත්ත oven එකේ අපි මේක විනාඩි 40ත් 45ත් අතර කාලයක් බේක් කරගන්නවා. oven එකේ උඩයි යටයි දෙකම රත් වෙන්න දාලා මෙන්න මේ විදිහට මැද රැක් එකට කේක් දෙක දාගන්න. මුල් පැය භාගය ඇතුළත ඔයාලා oven එක අරින්න යන්න එපා. ඊළඟට පුළුවන් ඕගලන්ට මේක චෙක් කරලා බලන්න. දැන් මේ තියෙන්නේ අපි බේක් කරගත්ත කේක් ලේයර්ස් දෙක. මේ කේක් දෙක බේක් වෙන්න හරියටම විනාඩි 40ක් ගත වුණා. ඊළඟට මෙන්න මේ වගේ කොක්ටේල් ස්ටික් එකක් ගහලා බලන්න කේක් දෙක හොඳින් බේක් වෙලාද කියලා. කොක්ටේල් ස්ටික් එකේ ඇලෙන ගතියක් නැතුව හොඳින් පිරිසිදු වෙනවා නම් ඒ කියන්නේ කේක් එක හොඳට බේක් වෙලා. මේ බලන්න කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඊළඟට අපි මේ කේක් ලේයර්ස් දෙක කූලින් රැක් එකක් උඩට දාගෙන හොඳට නිවෙන්න තියාගන්නවා. කේක් දෙක නිවෙනකන් අපිට පුළුවන් චොක්ලට් බටර් ක්‍රීම් අයිසිං එක හදාගන්න. චොක්ලට් බටර් ක්‍රීම් අයිසිං එකට අපිට අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 150, ඒ වගේම අයිසිං සුගර් ග්‍රෑම් 250යි, කොකෝවා පවුඩර් මේස හැඳි 3යි, ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටි කිරි මේස හැඳි 2ක් අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මේ චොක්ලට් අයිසිං එක හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බටර් ටික හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට බටර් ටික බෝල් එකකට දාගෙන අපි මේක විනාඩි 5ක් බීට් කරනවා. බටර් වල තියෙන තද කහ පාට අයින් වෙනකන් හොඳට බීට් කරගන්න. දැන් මේ තියෙන්නේ හරියටම විනාඩි 5කට පස්සේ. ඔයගලන්ට පේනවා ඇති බටර් එකේ පාට ගොඩාක් අඩු වෙලා තියෙන්නේ. මේ වෙලාවෙදී අපි මේ වගේ පෙරණයක් තියාගෙන ඒකට අයිසිං සුගර් ටිකත් කොකෝවා පවුඩර් ටිකත් දාගන්නවා. ඊළඟට අපි මේ ටික හොඳට හලාගමු. ඔයාලා කැමති නම් මේක වෙනම භාජනයකට හලාගෙන මේ මිශ්‍රණයෙන් ටික ටික බටර් එකට එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේ මිශ්‍රණය ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට හදාගන්න චොක්ලට් අයිසිං එකේ දියාරු ගතිය වැඩි වුණොත් ඔයාලට පුළුවන් තවත් අයිසිං සුගර් ග්‍රෑම් 50ක් වගේ එකතු කරගන්න. මේ විදිහට හොඳින් බීට් කරගෙන අපි මේකට ෆ්‍රෙෂ් මිල්ක් වලින් ටිකක් එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳින් බීට් කරගන්න. මේ වෙලාවේදී අයිසින් එකේ දියාරු ගතිය ගොඩක් වැඩි නම් ඔයාලා තවත් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න එපා. මගේ අයිසින් එකේ තද ගතිය ටිකක් වැඩි නිසා මම ඊතුරු ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් එකතු කරගෙන නැවතත් බීට් කරගන්නවා. දැන් අපි චොක්ලට් අයිසිං එක හදාගෙන ඉවරයි. ඊළඟට මම ස්පැචුලා එකෙන් මේ වගේ විනාඩියක් විතර හොඳට මිශ්‍ර කරගන්නවා. මේ විදිහට මිශ්‍ර කරාම අපේ චොක්ලට් අයිසිං එකේ තියෙන වායු බුබුලු ටික ඉවත් වෙලා අපිට මේක ලස්සනට ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි කේක් එක අයිසිං කරගමු. මේ වෙලාවේදී අපි ඉස්සෙල්ලා බේක් කරගත්ත කේක් ලේයර්ස් දෙකම හොඳටම නිවිලා තියෙන්නේ. මේ වගේ කේක් කාඩ් එකක් අරගෙන මම ඒක උඩින් එක කේක් ලේයර් එකක් තියාගන්නවා. ඊළඟට අපි මේ කේක් ලේයර් එක උඩින් ඉස්සෙල්ලා හදාගත්ත චොක්ලට් බටර් ක්‍රීම් අයිසිං එක දාගන්නවා. ඊළඟට කේක් ස්පැචුලා එකෙන් මේ විදිහට හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. දැන් අපි අනිත් කේක් ලේයර් එක තියාගමු. කේක් ලේයර් එකේ උඩ පැත්ත යටට හිටින විදිහට මෙන්න මේ විදිහට තියාගන්න. ඊළඟට අපි කේක් එකේ යටපැත්තේ තියෙන කොලේ ඉවත් කරගෙන අපි කේක් එක උඩිනුත් අයිසිං දාගන්නවා. දැන් කේක් ස්පැචුලා එක අරගෙන අපි කේක් එක වටේටම අයිසිං තවර ගන්නවා.
කේක් එක උඩින් දාපු අයිසින් ටික අරගෙන මේ වගේ වටේටම ගා ගන්න. මේ විදිහට ටර්න් ටේබල් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලට මේක ඉක්මනින් කරගන්න පුළුවන්. ඊළඟට මේ වගේ කේක් කොම්බ එකක් අරගෙන කේක් එක වටේ වැඩිපුර ගෑවිලා තියෙන අයිසින් ටික අපි ඉවත් කරගන්නවා. මේ කේක් කොම්බ එක පාවිච්චි කරලා අපිට කේක් එක වටේට ලස්සනට ස්මූත් කරගන්න පුළුවන්. ඊළඟට අපි කේක් ස්පැචුලා එක භාවිතා කරගෙන කේක් එක උඩත් මේ වගේ ලස්සනට නීට් කරගන්නවා. දැන් අපි කේක් එක අයිසින් කරගෙන ඉවරයි. ඔයාලා කැමති නම් මේ වෙලාවේදී ඔයාලට කේක් එක රස බලන්න පුළුවන්. මම මේක තවත් ටිකක් ලස්සන කරගන්න ගනාෂ් එකක් දාගන්න නිසා මම මේක පැය භාගයක් ශීතකරණයේ සාමාන්‍ය කොටසේ ටිකක් සෙට් වෙන්න තියාගන්නවා. ඒ අතරතුර අපිට පුළුවන් චොක්ලට් ගනාෂ් එක හදාගන්න. චොක්ලට් ගනාෂ් එක හදාගන්න අපිට ඕනි වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 30ක් හොඳටම උණු කරලා අරගන්න. ඊළඟට අපි මේකට බටර් මේස හැන්දක් දාගන්නවා. බටර් ටිකත් එකතු කරගෙන හොඳට බටර් ටික දිය කරගන්නවා. බටර් ටික හොඳින් දිය වුණාම අපි ඒකට චොක්ලට් ග්‍රෑම් 90ක් දාගන්නවා. ඊළඟට චොක්ලට් ටික දිය වෙනකන් හොඳට මිශ්‍ර කරගන්න. මේ ගනාෂ් එක ඕගොල්ලන්ට ඩබල් බොයිල් ක්‍රමයට හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මයික්‍රෝවේව් එකක් පාවිච්චි කරලා හදාගන්නත් පුළුවන්. දැන් අපි ගනාෂ් එක හදාගෙන ඉවරයි. චොක්ලට් ටිකත් හොඳට දිය වෙලා තියෙන්නේ. ඊළඟට අපි මේ ගනාෂ් එක ටිකක් නිවෙන්න තියාගන්නවා. අපි රස්නේ පිටින්ම මේක කේක් එකට දාගන්නේ නැහැ. මේ තියෙන්නේ අපි ෆ්‍රිජ් එකේ තියලා අරගත්ත කේක් එක. මේ වෙලාවේදී ගනාෂ් එකත් හොඳින් නිවිලා තියෙන්නේ. අපි දැන් ගනාෂ් එක කේක් එක උඩට දාගමු. මේ විදිහට කේක් එක උඩ හැමතැනටම යන විදිහට ගනාෂ් එක දාගන්න. ඊළඟට වටේට වැක්කිරෙන විදිහට ඔයාලට පුළුවන් ටික ටික වටේට මේ වගේ දාගන්න. ඊළඟට ස්පැචුලා එකකින් මේ වගේ ගනාෂ් එක වැටිලා නැති තැන් වලට ලස්සනට ස්ප්‍රෙඩ් කරගන්න. ඊළඟට කේක් එක වටේ හරියට ගනාෂ් එක වැක්කිරලා නැති තැන් වලට මේ වගේ හැන්දින් අරගෙන ගනාෂ් එක ටික ටික දාගන්න. මේ විදිහට පුළුවන් ඔයාලට පයිපින් බෑග් කිසිම දෙයක් භාවිතා නොකර ලස්සනට ඩ්‍රිප් එකක් වැටෙන විදිහට ගනාෂ් එක කේක් එකට දාගන්න. මම මේ කේක් එක තවත් ටිකක් හැඩ කරගන්න ස්ට්‍රෝබෙරිස් ඒ වගේම චොක්ලට් බෝල ටිකකුත් එකතු කරගත්තා. ඕගොල්ලන්ට මේ වෙනුවට රෝස්ට් කරගත්ත කජු, ස්ප්‍රින්කල්ස් මේ වගේ දෙයක් වුණත් එකතු කරගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත චොක්ලට් බේරෙන රසම රස චොක්ලට් කේක් එක. මේ කේක් එක හොඳ තෙතමනයක් තියෙන ගොඩාක් සොෆ්ට් රසවත් කේක් එකක්. ඉතින් මං හිතනවා ඔයාලා මේ රෙසිපි එක try කරලා බලයි කියලා. ඔගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න. ඒ වගේම දිශානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝස් බලන, මගේ recipes try කරලා Facebook page එකට photos එවන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.